රොෂානා මේධා ළඟම යාළුවෝ නේද? Switch to elegance with ACL Elegance Switches. Easy is no fun. දාඩිය දුගඳ නැති කර දිගු කල් පවතින සුවඳක්. He deodorants. ඒ යාළුකම් කොයිතරම්ද කියනවා නම් මේ ළඟදී එක්කෙනෙක් ලෙඩ වෙලා ඩොක්ටර් ළඟට ගිහින් තියෙනවා. එයා කියලා තියෙනවා අනිත් එක්කෙනාට මගේ තනියට යන්න ඩොක්ටර් ළඟට කියලා. දෙන්නම ගිහින් තියෙනවා ඩොක්ටර් ළඟට. ලෙඩා ඇතුළට යන්න ඕනි. දෙන්න අහනවා කවුද ලෙඩා කියලා. ඩොක්ටර් ඇහුවේ. නෑ ඩොක්ටර් අහන එක සාධාරණයි නේ. මෙයාට තමයි පපුවේ සෙම තිබිලා තියෙන්නේ. ඩොක්ටර් මෙයාට නලාව තියලා බලලා කමක් නෑ යාළුවත් ආපු එකේ යාළුවටත් පපුවට පොඩ්ඩක් බලමු සෙම කියලා ඩොක්ටර් මෙයාගෙත් සෙම චෙක් කළා. නෑ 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 ඩොක්ටර් අහන එක සාධාරණයි. ඩොක්ටර් දන්නේ නෑ මෙයා නේ. හිනා වෙවි ඉන්නවා. ඉතින් ඩොක්ටර් දැන් රොෂාන ඔයාටද මෙයාටද මට මට බෙහෙත් ගන්න ගියේ. ඒ ඩොක්ටර් හිතුවේ මෙයාට කියලා. ඔව් හැබැයි හොඳ ඩොක්ටර් කෙනෙක් දෙන්නව ගෙදරින් බස්සලා ගිහින් තියෙනවා. හරිද මං? නලාව තියලා ඒ බැලුවේ නෑ. කියන්නේ අපි දෙන්නව කොච්චරද කියනවනේ. අපි දෙන්නට කියන්නේ ලෙඩෙත් මතක නෑ අපිට මොකුත් මතක නෑ. හරියට ඩොක්ටර් තරුණයිද? ආ? ඩොක්ටර් තරුණයි. ඔව් නේ. වැඩි කරලා ඒ මනුස්සයා. දැන් හැන්ඩියා වෙන්නේ නැති ඩොක්ටර්. නෑ නේ, අපේ ඔයගොල්ලෝ ලෙඩේ අමතකුනේ. ඩොක්ටර් යාළුවාද ගෙදරින් බස්සන් ගිහිල්ලා ඔව් තියෙන්නේ? යාළුවෝ ගොඩක්ම මං වැඩ කරපු එතකොට ආයතනයක අවසාන ලෙඩා ඔයාද? ගෙදරින් දාන්න තරම්. රෑ වෙලා අපි ගියේ අපි බෙහෙත් රෑ ගන්න ටිකක් වෙන්නේ නැතිනේ. තව එහා හිටියේ නැතුව. අපොයි අපොයි. හරි. ඇතිනේ. ඩොක්ටර් කිව්වා මේ ඔයගොල්ලෝ තනියම හොඳ නෑ ඉන්න මම ගිහිල්ලා දාන්නම්. මොකද අපි දෙන්නගේ හැසිරීමත් එක්ක..